අද අපි මේ පාඩම හරහා කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ in favor of කියන මෙන්න මේ ෆ්‍රේස් එකේ තේරුම මොකද්ද? මොන අවස්ථාවලද අපි මේක භාවිතා කරන්නේ? ඒ වගේම මේක භාවිතා වෙන sentences මොනවාද? අන්න ඒක තමයි විශේෂයෙන් මේ පාඩම හරහා කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඇත්තට මේ ප්‍රශ්නේ මගේ YouTube channel එකේ කමෙන්ට් එකක කෙනෙක් අහලා තිබුණා මේ සම්බන්ධයෙන් පැහැදිලි කිරීමක් කරන්න කියලා. ඉතින් මම හිතුවා ඒ සම්බන්ධයෙන් වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා. දැන් මම හුඟක් වෙලාවට මගේ channel එකේ කට්ටිය videos බලලා comments වල දාන ප්‍රශ්න අනුව තමයි videos හුඟක් වෙලාවට කරන්නේ. එතකොට ඒ audience එකේ තියෙන ප්‍රශ්න ටිකට විසඳුම් මේ video සරහා හම්බ වෙනවා. අපි එනම් බලමු මෙන්න මේ in favor of කියන phrase එකේ මොකද්ද meaning එක කියලා. මෙන්න මේ sentence එකෙන් මම බලමු. Some of the MPs of the ruling party have voted in favor of the act. Some of the members හරි. සමාජිකයන්ගෙන් සමහරක් අය some of the members කියලා කිව්වොත් එම සමාජිකයන්ගෙන් සමහරක් අය of the ruling party කියලා කියන්නේ බලයේ ඉන්න පක්ෂ right ruling party කියලා අපි කියන්නේ බලයේ ඉන්න පක්ෂයේ සමහර മന്ത്രിවරුන් MPs කියලා කියන්නේ member of parliament පාර්ලිමේන්තුවේ ඉන්න മന്ത്രിවරුන්ට අපි කියනවා MPs කියලා. So some of the MPs of the ruling party have voted in favor of the act. act එක කියලා කියන්නේ පනත. ඒතර පනතට පක්ෂපාතීව in favor of කියලා කියන්නේ පක්ෂපාතීව. ඒතර in favor of කියන phrase එක අපි use කරනවා යමකට පක්ෂපාතීව කියලා කියන්න අපිට අවශ්‍යයි නම් අන්න ඒ අවස්ථාවට අපි in favor of කියන phrase එක භාවිතා කරනවා. ඒතර some of the MPs of the ruling party have voted in favor of the act. පනතට පක්ෂපාතීව පාලන බලයේ ඉන්න පක්ෂයේ සමහර മന്ത്രിවරුන් ඡන්දය ප්‍රකාශ කරලා තියෙනවා. in favor of කියලා කියන්නේ යමකට පක්ෂව කියලා කියන එක. අපි බලමු තවත් උදාහරණයක්. There is no one to speak in favor of the environment. පරිසරයට පක්ෂපාතීව කතා කරන්න කිසිම පුද්ගලයෙක් නැහැ. There is no one to speak in favor of the environment. පරිසරයට පක්ෂපාතීව in favor of the environment කියලා කියන්නේ පරිසරයට පක්ෂපාතීව. There is no one කියලා කිව්වොත් එimhe කිසිම කෙනෙක් නැහැ කියන එක තමයි ඒකේ අදහස. අපි බලමු තවත් උදාහරණ කීපයක්. හරි. අපි බලමු මෙන්න මේ උදාහරණේ. He spoke in favor of capital punishment. capital punishment කියලා කියන්නේ මරණීය දණ්ඩනය. මරණීය දණ්ඩනයට පක්ෂපාතීව ඔහු කතා කළා. He spoke in favor of capital punishment. මරණීය දණ්ඩනයට පක්ෂපාතීව. capital punishment කියන වචනේ මතක තියාගන්න. capital punishment කියලා අපි කියන්නේ මරණීය දණ්ඩනයට. ඒතරයට පක්ෂපාතීව තමයි ඔහු කතා කළේ. අපි බලමු තවත් උදාහරණයක්. The majority of union members voted in favor of a strike. එතකොට වැඩ වර්ජනයක් ස්ට්‍රයික් එකක් කියලා කියන්නේ වැඩ වර්ජනයක්. වැඩ වර්ජනයකට පක්ෂපාතීව in favor of කියලා කියන්නේ පක්ෂපාතීව the majority of the union members තමන්ගේ යුනියන් එකේ ඉන්න සමාජිකයන්ගේ හුඟක් අය majority කියලා කියන්නේ බහුතරය ඒකට පක්ෂව ඡන්දය ප්‍රකාශ කරලා තිබුණා. ඒතර in favor of කියලා කියන්නේ යමකට පක්ෂව කියන එක තමයි ඒකේ තේරුම. අපි බලමු තවත් උදාහරණ කිහිපයක්. හරි. අපි බලමු මෙන්න මේ වාක්‍යය. The judge decided the case in favor of the defendant. defendant කියලා කියන්නේ විත්තිකාරයා. ඒතර පැමිණිලිකාරයෙක් ඉන්නවා විත්තිකාරයෙක් ඉන්නවා. එතකොට defendant කියලා කියන්නේ විත්තිකාරයා. ඒතර විත්තිකාරයාට පක්ෂපාතීව the judge decided the case. ඒතර විත්තිකාරයාට පක්ෂපාතීව තමයි විනිසුරුවරයා ඒ නඩුවේ තීන්දුව ලබා දුන්නේ. ඒතර පක්ෂපාතීව කියන එක තමයි මේකේ in favor of කියන එකේ අදහස වෙලා තියෙන මේ phrase එකේ. ඒ වගේම defendant කියන වචනේ මතක තියාගන්න විත්තිකරු. එතකොට judge කියලා කියන්නේ අපි විනිසුරුතුමාට. තව උදාහරණයක් බලමු. Are you in favor of the legalization of cannabis? Are you in favor of ඔබ පක්ෂපාතීද? අපිට ප්‍රශ්නයක් කරලා අහද්දිත් මේ in favor of කියන phrase එක භාවිත කරන්න පුළුවන්. Are you in favor of the legalization? legalization කියලා කියන්නේ නීත්‍යානුකූලගත කිරීම. යම් කිසි දෙයක් නීත්‍යානුකූල කිරීම. ඒක තමයි legalization කියලා කියන්නේ. Are you in favor of the legalization of cannabis? cannabis කියලා කියන්නේ අපි සිංහලෙන් කියනවා ගංජා.
ගංජා වල තමයි අපි කියන්නේ කැනබිස් කියලා. එතකොට ගංජා නීත්‍යානුකූල කිරීමට ඔබ පක්ෂපාතීද? ඒ සම්බන්ධයෙන් ඔබ කැමැත්ත පළ කරනවාද? Are you in favor of the legalization of cannabis? ඒතර in favor of කියලා කිව්වොත් එම අනිවාර්යෙන් මතක තියාගන්න යම් කිසි දෙයකට පක්ෂපාතීව කියන එක තමයි ඒකේ තේරුම. ඊට අමතරව මේ වීඩියෝ එකේ ඔකට හුඟක් අලුත් වචන ඉගෙන ගන්න හම්බෙලා ඇති. ඒවත් පොතක නෝට් ඩවුන් කරගන්න. නිතර මේක ආපහු බලන්න. ඒතර මේ වචන මතක තියාගන්න පුළුවන්. එහෙනම් මෙවැනිම තවත් පාඩමකින් ඔබ හමුනතුරු මාබෙන් සමගන්නවා. Bye for now.